යාළුවෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා අදත් අපේ channel එකට. ඉතින් අද අපි ඔයාලට අරන් ආවේ WhatsApp එකේ status එක කොහොමද download කරගන්නේ කියලා. හරි. ඔයාලා මේ වෙනකොටත් status එක download කරගන්න විවිධ app use කරනවා ඇති. නමුත් මේ කිසිම app එකක් භාවිත නොකර ඔයාට ඕනෑම status එක download කරගන්නේ කොහොමද කියලා තමයි අද අපි වීඩියෝ එකෙන් අරන් ආවේ. හරි. ඉතින් මම මේකට මගේ WhatsApp එක open කරගන්නම්. ඊට පස්සේ මෙන්න මෙතන උඩින්ම තියෙන status කියලා මෙන්න මෙතන ක්ලික් කරගන්නවා. ක්ලික් කරලා පස්සේ බලා ගන්න පුළුවන් වාගේ status list එක. හරි ඉතින් මම මේක ඔයාලට පෙන්නන්න ඕනේ හින්දා මෙතන එක status එකක් search කරලා select කරගන්නවා. හරි ඉතින් ඔයා download කරගන්න ඕන status එක මෙතනින් සම්පූර්ණයෙන් ඉවර වෙනකම් බලන්න. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මේකෙන් back වෙලා ඔයාගේ file manager වලට යන එක. හරි ඉතින් මම මෙන්න මේ විදිහට මගේ ෆයිල් මැනේජර් එක ඕපන් කරගන්නවා. මෙන්න මේකේ පල්ලෙහාම තියෙන WhatsApp කියලා ෆයිල් එකක්. මෙන්න මේකට ක්ලික් කරගන්න. ක්ලික් කරලා පස්සේ බලා ගන්න පුළුවන් පල්ලෙහාම තියෙන media කියලා ෆයිල් එකක්. මෙන්න මේකට ක්ලික් කරගන්න. ක්ලික් කරලා පස්සේ බලා ගන්න පුළුවන් ඔයාගේ media ෆයිල් එක. ඉතින් අපිට ඕනේ status එකක් ඉඳන් ඊළඟට ඔයා යන්න ඕනේ ඔයාගේ setting වලට. හරි ඉතින් මෙන්න මේ උඩින් මෙතන තිත් තුන උඩ ක්ලික් කරලා මේක පල්ලෙහාට ගියාට පස්සේ මට setting කියලා option එකක් තියෙනවා. මෙන්න මේකට ක්ලික් කරලා පස්සේ බලා ගන්න පුළුවන් show hidden file කියලා ටික් එකක් දාන්න තැනක් තියෙනවා. ඉතින් මම මෙන්න මේ ටික් එක දාගෙන මේකෙන් back වෙනවා. back වුණාට පස්සේ බලා ගන්න පුළුවන් උඩින්ම තියෙන status කියලා file එකක්. මෙන්න මේක උඩ ක්ලික් කරගන්න. ක්ලික් කරලා පස්සේ පේනවා ඔය බලපු සම්පූර්ණ status ඔක්කොම මෙතන save වෙලා තියෙනවා. හරි ඉතින් ඔය කරන්න ඕන ඔයාට ඕන කරන status ටික මෙතනින් select කරලා copy කරලා වෙන තැනකට දාගන්න එක. හරි ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට interest වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. අලුත් වීඩියෝ එකකින් හමු වුණු තුරු ඔයාලට සුබ දවසක්.